මං අද ආවා විෂන් ප්ලස් ඔප්ටිෂියන්ස් ලගේ හොරණ ශාඛාවට. මොකද මං ග්ලාසස් දෙකක් ඕඩර් කරලා තිබුණා. ඉතින් මේක ඕඩර් කරේ අද ගිහින් නෙමෙයි ඔක්තෝබර් මාසේ. හැබැයි අද දෙසැම්බර් අද තමයි මං කලෙක්ට් කරගන්න ආවේ. ඉතින් ගොඩක් කාර්ය බහුල නිසා එදා මට ඒගොල්ලෝගේ ඕපනින් එක දවසේ මේ 50% ඩිස්කවුන්ට් එකක් තිබුණා. ඉතින් ඒක නිසා මං ටක් ගාලා ඕඩර් එකක් දාලා ගියා. කොයි වෙලේ හරි කලෙක්ට් කරගන්න පුළුවන් නේ. ඒ වාසිය තිබ්බ නිසා ඉතින් ඔන්න ඔයගොල්ලන්ටත් ඒ වගේ ඩිස්කවුන්ට් ස්පෙෂල් ඩිස්කවුන්ට් ලබා ගන්න ඕන නම් ඒගොල්ලන්ගේ පේජ් එක ෆලෝ කරලා තියාගන්න. එතකොට මට වගේ ඔයගොල්ලන්ටත් ඒ වාසි ලබා ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඒ විතරක් නෙමෙයි ඇත්තටම ගොඩක් වෙලාවට අපි ස්ක්‍රිප්ට් කියවනවා එතකොට ෆිල්ම්ස් බලනවා හැම වෙලේම අපි ෆෝන් එකේ ඉන්නවා. ඉතින් ඒ දේවල් එක්කත් මට උවමනා වෙලා තිබුණා හොඳ ඇස් කණ්ණාඩියක් ලබා ගන්න සහ හොඳ ප්‍රොටෙක්ෂන් එකක් අවශ්‍ය වෙලා තිබුණා. ඉතින් ඒ දේවල් එක්ක ඒගොල්ලෝ මට රෙකමන්ඩ් කරා මේ ග්ලාසස් දෙක. ඉතින් ඇත්තටම ගොඩක් හොඳට දැන් මේක පේනවා. සහ ඒගොල්ලෝ මගේ මූණට හරියන විදිහට සහ ඒගොල්ලන්ගේ ප්‍රොඩක්ට්ස් ක්වොලිටි ප්‍රොඩක්ට්ස් තියෙන්නේ. ඉතින් ඒක ගොඩක් වටිනවා. සහ ඔයගොල්ලන්ගේ ආදරය මේ වෙනකොට විශ්වාසය දිනාගෙන තියෙන ආයතනයක් විෂන් ප්ලස් කියලා කියන්නේ හොඳ කීර්ති නාමයක් තියෙන ආයතනයක්. ඉතින් මමත් ඔයගොල්ලන්ට හයිලි රෙකමන්ඩ් කරනවා. ඔබ සම්බන්ධයෙන් ඕන අවශ්‍යතාවයකට මෙතනට එන්න පුළුවන්කම තියෙනවා. ඉතින් එහෙමනම් හැමෝටම ආරාධනා කරනවා මං වගේ ඇවිල්ලා ඔයගොල්ලන්ටත් අවශ්‍ය විදියට ඇස් කණ්ණාඩියක් ලබා ගන්න ඔන්න එන්න හොඳ සේවාවක් මේගොල්ලන්ගෙන් ඔයගොල්ලන්ට ලබා ගන්න පුළුවන්. Vision Plus Opticians and Eye Clinic Private Limited. ඔබගේ පවුලේ අක්ෂි විශේෂඥයෝ..